අදාවේ සිනමන් රෙඩ් හයි ටී බුෆේ එකට. ඉතින් මේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි හදන්නේ. මෙතන ලොකු ක්‍රවුඩ් එකකුත් නැහැ. පූල් එකක් හිම බීලම බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ හයි ටී බුෆේ එක වීකෙන්ඩ් වල හවස 3 ඉඳන් 6 වෙනකල් ඔයාලට එන්ජොයි කරන්න පුළුවන්. ප්‍රයිස් එක එක්කෙනෙක්ට රුපියල් 3800ක් වෙනවා. මෙයාලගේ ස්පෙෂලි වෙන හයි ටීස් වල තිබුණේ නැති විදිහට මොජිටෝ ස්ටේෂන් එකක් තිබුණා. ඉතින් මම try කළේ ඇපල් ෆ්ලේවර් එක. ඒක නම් රසට තිබුණා. කෑම වල රස වගේම ඩෙසර්ට්ස් වලත් රස හොඳටම තිබුණා. ඉතින් මේ වීඩියෝ එක ගැන හිතන දේ පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එහෙනම් අදට මං ගියා. බයි.